උණුසුම් පුවත්තේ සනින් ඔබ වෙත ආරංගෙන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අනුර කුමාර අගමැතිකම ඉල්ලයි. රනිල් වික්‍රමසිංහ මහතා යෝජනා කළ පරිදි ඔහු අග්‍රමාත්‍ය ධූරයෙන් ඉල්ලාස් වෙන්නේ නම් තමා එම ධූරයේ බාර ගැනීමට සූදානම් බව ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසනායක මහතා පවසයි. කෙටි කාලයක් තුළ ජන ජීවිතයේ යථා තත්ත්වයට පත් කිරීමට තමන් සූදානම් බව අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් අනුර කුමාර දිසනායක මහතා පැවසීය. මම සූදානම් අගමැති ධූරයේ බාරගන්න. අගමැති ඉල්ලාස් වෙන්න ඕන. ජනාධිපතිවරයාත් ඉල්ලාස් වෙන්න ඕන. අපි බාරගන්න ලෑස්තියි. රනිල් වික්‍රමසිංහ, දැන් එයාගේ අතේ බෝලේ තියෙන්නේ. දැන් යන්න. ලෑස්ති බාරගන්න. අපිට මේක ලබා ගන්න කියලා ආරාධනා කරන්න. බාර දෙන ලෑස්තිය කියන්න. දෙවෙනි පියවර විදිහට අපි කියන්නම් කොහොමද කරන්නේ කියලා. දැන් ඉන්න ජනාධිපතිවරයානේ අගමැතිවරයාව පත් කරන්න ඕන. එහෙම නැතුව ජනාධිපතිවරයෙක් නැතුව අගමැතිවරයෙක් පත් කරන්න බැහැනේ ව්‍යවස්ථාව අනුව. ඊට පස්සේ තමයි දෙවෙනි පියවර. එයා තියාගෙන වැඩ කරන්න බැහැනේ. අපි සූදානම් කෙටි කාලයක් තුළ ජන ජීවිතයේ යථා තත්ත්වයට පත් කරන්න. මෙරටේ ජනතාව විදේශගත ශ්‍රී ලාංකිකයින් ඊට විශාල ලෙස සහය දෙන බව මට විශ්වාසයක් තිබෙනවා. එහිදී මාධ්‍යවේදියෙක් ප්‍රශ්න කළේ, දැන් ඔබතුමා ඉන්නේ අගමැති සිහිනයකද? අනුර කුමාර දිසානායක, අපෝ මල්ලේ එහෙම හිතන්න එපා. බලය ඉංජූ කියන ඒවා අපිට තනතුරු වරප්‍රසාද තාන්න මාන්න ඒවට ගන්න අපිව ඔබ එහෙම හිතනවද? අපිට ඒවා වලංගු නෑ.